කාන්තා ලෝක කුසලාන 2020 තරංගාවලිය හෙට එක්සත් අරාබි එමිරේට් රාජ්‍යයේදී ආරම්භ වෙනවා. ඒ බංගලාදේශ කාන්තා කණ්ඩායම සහ ස්කොට්ලන්ත කාන්තා කණ්ඩායම අතරේ තරංගයකින්. ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායම සහභාගී වෙන මුල්ම තරංගය පැවැත්වෙන්නේ හෙට රාත්‍රී 7:30ට. ඒ ප්‍රබල පාකිස්තානු කණ්ඩායමට එරෙහිව. කණ්ඩායම් 10ක් තරඟවදින ලෝක කුසලාන තරංගාවලියේ ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායම ක්‍රීඩා කරන්නේ ඒ කාණ්ඩයේ යටතේ. ශ්‍රී ලංකාවට අමතරව මේ කාණ්ඩයේ ප්‍රබල ඕස්ට්‍රේලියානු කණ්ඩායම, ඉන්දියා කණ්ඩායම, නවසීලන්ත කණ්ඩායම සහ පාකිස්තානු කණ්ඩායම ක්‍රීඩා කරනවා. බී කාණ්ඩයේ යටතේ බංගලාදේශ, එංගලන්තය, ස්කොට්ලන්තය, දකුණු අප්‍රිකාව සහ බටහිර ඉන්දියා කොදෙව් කාන්තා කණ්ඩායම් ක්‍රීඩා කරන්න නියමිත වෙනවා. 2020 ලෝක කුසලාන තරඟාවලිය වෙනුවෙන් සමබර කණ්ඩායමක් නම් කරන්න පසුගිය සැප්තැම්බර් 20 ශ්‍රී ලංකා ක්‍රිකට් තේරීම් කමිටුව කටයුතු කළා. මේ සංචිතයේ නායිකාව විදිහට මමතින් පිත්ත හසුරවන සහ දකුණතින් පිටදඟපන් දෙවන චමරි අතපත්තු නම් කරද්දී පිතිකාරිණියන් විදිහට දකුණතින් පිත්ත හසුරවන යෝන් ක්‍රීඩිකා විශ්මි ගුණරත්න, මෑත කාලයේ විශිෂ්ට දක්ෂතා දක්වපු වමත් පිතිකාරිණි හර්ෂිතා සමරවික්‍රම, වමතින් පිත්ත හසුරවන හසිනි පෙරේරා සහ දකුණතින් පිත්ත හසුරවන නිලක්ෂිකා සිල්වා කටයුතු කරනවා. කණ්ඩායමේ කඩුලු රකින්නේ විදිහට ක්‍රීඩා කරන්නේ අනුස්කා සංජීවනි. තේංශයම දක්ෂතා දක්වන ක්‍රීඩිකාවන් විදිහට දකුණතින් පිත්ත හසුරවන සහ දකුණතින් පිටදඟපන් දෙවන ක්‍රීඩිකා කවිෂා දිල්හරි වගේම දකුණතින් පිත්ත හසුරවන මද වේගපන්දු යවන්නිය අමා කාංචනා ක්‍රීඩා කරනවා. ඒ වගේම ශ්‍රී ලංකා කණ්ඩායම වෙනුවෙන් පන්දු යවන්නියන් විදිහට දකුණතින් පිටදඟපන් දෙවන ක්‍රීඩිකාව ඉනෝෂි ප්‍රියදර්ශනී, දකුණතින් මද වේගපන්දු යවන ක්‍රීඩිකා අචිනි කුලසූරිය, වමතින් දඟපන්දු යවන සුගන්ධිකා කුමාරි, වමතින් දඟපන්දු යවන ක්‍රීඩිකා ඉනෝකා රණවිල සහ වමත් මදවේග පන්දු යවන ක්‍රීඩිකාව උදේශිකා ප්‍රබෝධනී කටයුතු කරනවා. ඒ වගේම සංචිතයේ වෙන්කල ක්‍රීඩිකාවන් විදිහට සචිනි ගිම්හරි සහ සසිනි නිසංසලා කටයුතු කරනවා. දඟපන්දුවට ඉතාම හිතකර එමුරු රාජ්‍යයේ තනතිරුවල ශ්‍රී ලංකා කණ්ඩායම දඟපන්දු යවන්නියන් ගැන වැඩි බලාපොරොත්තුවක් තියාගෙන ඉන්නවා. ශ්‍රී ලංකා කණ්ඩායම මුහුණ දෙන මුල්ම තරඟය ඔක්තෝබර් 3 පාකිස්තානයට එරෙහිව සුප්‍රකට සහජා ක්‍රීඩාංගණයේදී පැවැත්වෙද්දී දෙවැනි තරඟය ඔක්තෝබර් 5 එම ක්‍රීඩාංගණයේදීම ඕස්ට්‍රේලියානු කණ්ඩායමට එරෙහිව පැවැත්වෙනවා. ඔක්තෝබර් 9 ශ්‍රී ලංකා කණ්ඩායම ඉන්දියානු කණ්ඩායමට එරෙහිව ඩුබායි ක්‍රීඩාංගණයේ තරඟ කරනවා. ශ්‍රී ලංකාව සහභාගී වෙන අවසන් තරඟය ඔක්තෝබර් 12 නවසීලන්ත කාන්තා කණ්ඩායමට එරෙහිව පැවැත්වෙන නියමිත වෙනවා. ආසියානු කුසලාන තරඟාවලියේදී ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායම පළමු වතාවට ශූරතාවය දිනා ගැනීමත් එක්කම ඔවුන් ඉන්නේ ඉතාම හොඳ මානසිකත්වයක. ඒක මේ තරඟාවලියේදී ඉතාම වැදගත් වේවි. ඒ වගේම බොහෝ විට මේක චමරේ අතපත්තු නායකත්වය දරන අවසන් තරඟාවලිය වෙන්නත් ඉඩකඩ තියෙන නිසාම ශ්‍රී ලංකා ක්‍රීඩිකාවන් තමන්ගේ උපරිම ශක්තිය මේ තරඟාවලිය වෙනුවෙන් යොදාවි කියන එක විශ්වාසයි. ශ්‍රී ලංකා කාන්තා කණ්ඩායමට 2020 ලෝක කුසලානය අපේ රටට ගේන්න ශක්තිය ධෛර්යය ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඉතින් ක්‍රිකට් පිටියේ මේ වගේම නැවුම් සහ වැදගත් තොරතුරු දැනගන්න ස්පෝර්ට්ස් විත් හිමාෂි channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා.